හායි කොහොමද ඔයගොල්ලෝ හැමෝටම අපි අද ජපානයේ ඉඳලා පරාටා වලින් එළවලු රොටි හදන්නේ කොහොමද කියලා බලමු. මේක විශේෂයි. මේක පිටියන්ලා හදන්නේ නෑ. ලේසියෙන්ම හදන නිසා පරාටා වලින් හදාගන්න පුළුවන්. මුලින්ම අපි ඒකට ඕනේ මිශ්‍රණය හදාගමු. මුලින්ම මම ඔයාලට කැමති මිශ්‍රණයක් මේකට දාගන්න පුළුවන්. මම අද ලෑස්ති කරගත්තේ අල කැරට් සහ ලීස් දාලා එළවලු වලින් හදපු මිශ්‍රණයක්. මම මුලින් මේ මිශ්‍රණය හදාගන්නවා. ලුණු මිරිස් සුදු ලුණු ඒ ටික දාලා මුලින්ම තෙම්පරාදු කරගන්නවා මම. ඊට පස්සේ ඒකට මම දාගන්නවා මිරිස් කුඩු. ඔයාලට කැමති නම් කෑලි මිරිස් කුඩු දාගන්න පුළුවන්. මම ගම්මිරිස් සහ ලුණු කුඩු කෑලි මිරිස් දාගන්නවා. ඊට පස්සේ ඒකට ලීක්ස් සාමාන්‍ය සයිස් එකට කපාගත්තු ලීක්ස් දාගන්නවා. ඔයාලට කැමති විදියට මේක හදාගන්න පුළුවන්. මේක මම කැමති විදියට හදාගත්තේ. ඊට පස්සේ ඒකට කැරට් දාගන්නවා. ඊට පස්සේ මේ දෙක හොඳට තෙම්පරාදු වෙන්න දෙන්න ඕනේ. ටික වෙලාවක් හොඳට කූරු ගන්න. මේ වෙලාවේදී ඔයා භාජනය වහගන්න එපා. එතකොට එළවලු වල තියෙන පාට නැතුව යන්න පුළුවන්. මේක ලොකුවට කියන්න දෙයක් නැහැ. ඔයාලා දන්නවා මේක කැමති විදියට හදාගන්න පුළුවන් නිසා මම මේක ස්පීඩ් දාලා යවලා තියෙන්නේ. ඔයාට කැමති නම් මේක ලුණු තෙම්පරාදු කරලා ඒකට චිකන් දාලා ඒ වගේ හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේක හොඳට තෙම්පරාදු වුණාට පස්සේ මේකටම අල දාගන්න පුළුවන්. තම්බපු අල මං කලින් අල තම්බලා තියාගත්තා. ඒ අල ටික පොඩි කරලා මං ඒකටම අල දාගන්නවා. අල දාගෙන මං ඒක පාවිච්චි කරන්නේ ඒක කූරු ගන්න ගැහැරුප්පුවක්. මොකද අල කෑලි පොඩි වෙච්ච නැති ඒවා තිබුණොත් ඒකෙන් ලේසියෙන්ම පොඩි වෙන හින්දා. ලොකුවට මහන්සි වෙන්න දෙයක් නෑ. එතකොට ඒක ලේසියෙන් පොඩි වෙනවා. අල දාලා ඒක හොඳට කලවම් කරගෙන ටික වෙලාවක් තෙම්පරාදු වුණාට පස්සේ මම ලිප් ඕෆ් කරලා මෙන්න මේ විදිහට මම හදාගත්තු මිශ්‍රණය දාගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපි අද හදන්න ගන්න පරාත පැකට් එක. මේක ඔයාට ජපානයේ ගියුම් සුපර් එකකින් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒක ඇතුලේ තියෙන පරාත පැකට් එක තියෙන විදිහ පොලිතින් දෙකක් ඇතුලේ පිටි පරාත එක ලස්සනට තියෙනවා පිටි වලින්. දෙපැත්ත සීල් කරලා ඊට පස්සේ මම මේකට එළවලු මිශ්‍රණය දාලා මම කැමති නිසා මම ඒකට බිත්තර ටිකකුත් තඹ ගත්තා. මුලින්ම මම එළවලු ටික දාලා ඒක උඩින් බිත්තරේ තියලා මෙන්න මේ විදියට නමා ගන්නවා. ඒක ඉටිකොලේ තියෙන හින්දා අපිට ලේසියෙන්ම නමා ගන්න පුළුවන්. ලස්සන ත්‍රිකෝණ හැඩයක් එනවා ඒක. වාඩි චුට්ටක් එහෙ මෙහෙ වුණත් අවුලක් නෑ ඒක. අපේ එළවලු රොටියක පුච්ච ගන්නකොට ඔයාට හදාගන්න පුළුවන්. ඒ වගේම මම මේකේ වීඩියෝ 2-3ක් නමන විදිය දාලා තියෙනවා එළවලු රොටිය හදාගන්න හැටි. ඊට පස්සේ මම ඒකට රෝස්ට් කරගත්තු චිකන් කෑලි වගේක් තියාගත්තා. ඒ ටික කල්ලා දාලා හදනවා. ඔයාට කැමති නම් එළවලු වලින් විතරක් හදන්න පුළුවන්. නැත්තම් බිත්තර දාලා හදන්න පුළුවන් එළවලුත් එක්ක. නැත්තම් බිත්තරත් නැතුව චිකන් කෑලි විතරක් දාලා හදන්න පුළුවන්. මම සමහර ඒවාට ඒ දෙකම තුනම පාවිච්චි කරලා හැදුවා. සමහර ඒවාට බිත්තර විතරක් පාවිච්චි කරලා හැදුවා. සමහර ඒවාට චිකන් විතරක්වත් පාවිච්චි කරලා හැදුවා. මම ඒකත් ඒ විදිහට ලස්සනට නමා ගන්නවා. මේ ඉටිකොලේ තියෙන හින්දා හරිම ලේසියෙන් නමා ගන්න පුළුවන්. අතේ ඇලෙන්නෙත් නැතුව ලොකුවට. මේ පරාත පැකට් එක ශීතකරණයේ ඉහළ කොටසේ දාලා තිබුණට ඒක එළියේ තියලා ඔයා ගොඩක් වෙලා තියන්න එපා. ගොඩක් තිබ්බහම මේක දිය වෙන්න බලනවා. ඊට පස්සේ ඔයාට මේක නමා ගන්න අමාරු වෙනවා. මේක සාමාන්‍ය ගානට දිය වුණාට පස්සේ ලේසියෙන්ම නමා ගන්න පුළුවන්. මේ විදිහට ලස්සනට එනවා ත්‍රිකෝණ ආකාරයට. මේ පරාත පැකට් එක ලොකු ගාණක් වෙන්නේ නෑ. ගියුම් සූපා එකක හැම එකකම වගේ තියෙනවා 200 ගාණක් එන්නේ. එකක් ඇතුලේ 5ක් තියෙනවා. ඔයාටත් ගියුම් සූපා එකකින් හදලා මේ විදිහට හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක මේ පරාත පැකට් ගැන දන්නේ නැති ජපානයේ ඉන්න අයට. මොකද ගොඩක් දන්නේ නැති අය ඉන්නවා වෙන්න පුළුවන්. මේක ලේසියෙන් ඔයාට හදාගන්න පුළුවන්.
වීඩියෝ එක චුට්ටක් දිගයි. මම එකම විදියට හදන ඒවා සහ වෙනස් විදිහට හදන විවිධ දේවල් දාලා හදන ඒවා බිත්තර චිකන්ස් දාලා සහ එළවලුත් විතරක් දාලා හදන ඒවා වෙන වෙනම වීඩියෝ කරලා දාලා තියෙනවා. ඔයා කැමති නම් මේ ටික ස්කිප් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මම ෆෑන් එකක් ලිපේ තියලා භාජනයේ ලිපේ තියලා ඒක සාමාන්‍ය ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. එතකොට ඔයාලට මේක ඉක්මනින් කර වෙන්න බලනවා. මේක සාමාන්‍ය හිමීට ගින්දර අඩුම වුණත් කමක් නැහැ. හිමීට පුච්ච ගන්න ඕන දෙයක්. පරිස්සමින් කරන්න ඕන වැඩක්. ඒ වගේම අත පිච්චෙන්න පුළුවන්. ඊට පස්සේ මේක ඔයා දෙපැත්ත හරෝ ලස්සනට එළවලු රොටිය පාට එනකම් පුච්ච ගන්න ඕනේ. මම මේ දේවල් ගැන ගොඩක් දන්න කෙනෙක් නෙමෙයි හැමදේම ගැන. හැබැයි මම කැමතියි මේක දන්න තියා ගැන බෙදා ගන්න. ඒකට මට පොඩි උපකරණයක් හම්බුණා. මම ඒක පාවිච්චි කරලා දෙපැත්ත හරව ගන්න පුළුවන් ලේසියෙන්ම. ඒ දෙපැත්ත පුච්ච ගන්නවා වගේම මේක ත්‍රිකෝණාකාරයකනේ එළවලු රොටිය කියන්නේ. එතකොට ඔයාලට මේක වටේටම තුන් පැත්තම පුච්ච ගන්න ඕනේ. හරවලා පැති හරවලා එතකොට තමයි ලස්සනට හැඩයක් එන්නේ. ඔයාලට මේකේ හැඩේ නමනකොට චුට්ටක් වැරදුනත් මේක පුච්ච ගන්නකොට ලස්සන හැඩයක් ගන්න පුළුවන්. හැබැයි ඊට වඩා මේක නමා ගන්නකොට ලස්සනම හැඩයට නමා ගත්තොත් ඒ විදිහටම ලස්සනට හදා ගන්නත් පුළුවන්. මම මේක වටේටම කරකෝ ලස්සනට පුච්ච ගන්නවා. හැබැයි මේකත් ළඟින් ඉඳන් කරන්න ඕනේ වැඩක්. මේක තියලා කොහෙටවත් ගියොත් ටිකක් වෙලා ගියොත් කර වෙන්න බලනවා. ඒ විදිහට මම මුලින්ම පුච්ච ගත්ත එක තමයි මේ තියෙන්නේ. හරිම ලස්සනට පාට තියෙනවා. ඊට පස්සේ මම එක හිමීට හදාගෙන මේක මේ විදිහට සේරම ටික එකපාර 3-4ක් දාලා පුච්ච ගන්නවා. වටේට කරකෝ පැත්ත. ලස්සන ගෝල්ඩ් පාටක් වගේ ලස්සන පාට දුඹුරු පාටක් එනවා මේක පිච්චෙනකොට. ගොඩක් කළු වෙනවට වඩා මේ පාට ලස්සනයි කියලා මට හිතෙනවා. ටිකක් අමාරු වැඩක්. මේක සමහර ඒවා කෙලින් තියලා පුච්ච ගන්න බෑ පැත්ත. පෙරලෙන්න බලනවා. එතනම ඉඳන් කොහොම හරි පුච්ච ගන්න ඕනේ පෙරලා. ඒක හරිම ආසාවෙන් කරනකොට ඒක හොඳට කරගන්න පුළුවන්. කලබල වෙලා මේ වැඩේ කරන්න බෑ. හිමීට චුට්ට තමයි කරන්න ඕනේ. දැන් මේක 3ක් පිච්චිලා ඉවර වෙගෙන එනකොට මම ඒකට තව එක එකතු කරගන්නවා. ඒ එකතු කරගන්න ගමන් අරව පැත්ත හරවලා තියාගන්නවා. එතකොට අරක පිච්චෙනකොට අලුතෙන් දාන ඒවා අලුතෙන් ටික පිච්චීගෙන එනකොට අලුත් පරණ ඒවා මම පැත්ත හරව ගන්නවා. මේ විදිහට පුච්චගත්ත ඒවා තමයි මම අන්තිමට මම සේරම පුච්චගෙන ඉවර වුණාට පස්සේ ඒ සේරගෙම පැත්ත හරව සේරම ආයෙත් නැවතත් පිච්චිලා නැති ඒවා තියෙනවා නම් ඒ වගේ පැත්ත ලස්සනට පුච්ච ගන්නවා. ඊට පස්සේ තමයි මේ විදිහට ලස්සන හැඩයක් සහ ලස්සන පාටක් ආවේ මගේ එළවලු රොටි ටිකට. මතක තියාගන්න ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. එතකොට ඔයාට මේක කර වෙන්න බලනවා ඉක්මනින්ම. මේ තියෙන මං හදාගත්තු එළවලු රොටි ටික බලන්න කොච්චර ලස්සනයිද කියලා. ලස්සනට හැඩේ සහ පාට තියෙනවා. ඒ වගේම රසත් හරිම රසයි. ඔයාටත් පුළුවන් මේ විදිහට ආසාවෙන් එළවලු රොටි හදලා මටත් ෆොටෝ එකක් කමෙන්ට් කරන්න. ඔයාට මේක කන්න සෝස් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් තවත් කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. කමෙන්ට් එකක් දාන්න ඔයා කැමති නම්.